ගරු ස්වාමීන් වහන්ස, වර්තමාන ශාසනයේ සමහරක් ස්වාමීන් වහන්සලාගේ චර්යාවන් හැසිරීම නිසා ගිහියන් කලකිරිලා ඉන්නවා. එහි ප්‍රතිවිපාක මොන වගේද ස්වාමීන් වහන්ස? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අනාගතයේදී මෙහෙම ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා කාසාය කණ්ඩක කියලා කෙනෙක් ලෝකෙ බිහි වෙනවා. ඒ කාසාය කණ්ඩක ගෙදරක ජීවත් වෙන්නේ පන්සලක් නැහැ. සිවුරක් අඳනයක් නැහැ. ගිහි ඇඳුමක් ඇඳන් ඉන්නේ. සත්තු මරාගෙන කාලා අරක්කු බීගෙන යා ජීවත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේ කියනවා ඒ කාසාය කණ්ඩකටත් සාංගික කළා දන් දෙන්න කියලා. ඒ කාසාය කණ්ඩකටත් දානයක් සාංගික කළා ගන්න පුළුවන් කියලා. ඒ බලන්න ඒසා දුස්සීල කාසාය කණ්ඩකටත් බුදුරජාණන් වහන්සේ දන් දෙන්න කියන්නේ ඇයි? එදාට ඒ සමාජයේ ඉහළම සිල්වතා තමයි කාසාය කණ්ඩක. ඒ සරමටම සමාජයේ පිරිහීමට පත් වෙලා. එහෙනම් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවන් මහත්යෝ ඒ කාසාය කණ්ඩකත් සාංගික කළා දන් දෙන්න පුළුවන් කියලා. අපි වර්තමානයේ ඉන්න කිසිම ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ වැඩි හොයන්න යන්න අවශ්‍ය නැහැ. තේරෙනවද? බුදුරජාණන් වහන්සේ කිව්ව විදිහට අපි ඉන්න ඕනේ. තේරෙනවද? දැන් මගේ ජීවිතේ මම කවදාකවත් ස්වාමීන් වහන්සේ කෙනෙක් පන්සලේ ආරන්නේ එහෙම නැත්නම් සිල්වත් දුසිල්වත් කියලා බෙදන්න යන්නේ නැහැ. මොකද බුදුරජාණන් වහන්සේ අපිට එහෙම කියලා නැහැ. එහෙම නොකිව්වේ හේතුවක් නිසා. තේරෙනවද? ඒ හේතුව බුදුරජාණන් වහන්සේ දන්නවා ඇති. අපිට අදාළ නැහැ. බුදුරජාණන් වහන්සේ කිව්වේ තැන අපි නිරතුරුවම ඉන්න ඕනේ. තේරෙනවද? එනිසා හැම වෙලාවම සංඝයාත් එක්ක කටයුතු කරද්දී අපි කොතනකවත් ස්වාමීන් වහන්සේලාගේ වැරදි හොයන්න යන්න හොඳ නැහැ. ඕනෑම ස්වාමීන් වහන්සේ පන්සලක වේවා ආරණ්‍යක වේවා සංඝයා කියන තැන ඉඳගෙන අපි උන්වහන්සේව ඇසුරු කරනවා. මොකද කැලේ වේවා ආරණ්‍ය වේවා අධිගමලාභීන් ස්වාමීන් වහන්සේලා ඉන්න පුළුවන්. සෝවාන් සකෘදාගාමි අනාගාමි වෙච්ච ස්වාමීන් වහන්සේලා කැලේ ආරණ්‍යයේ ඉන්න පුළුවන්. ඒ වගේමයි මහත්යෝ පන්සලේ මේ උතුම් අධිගම ලාභී බවට පත් වෙච්ච ස්වාමීන් වහන්සේලා ඉන්න පුළුවන්. මොකද ධර්මයේ සම්දිත්තිකයි. ධර්මයේ සම්දිත්තිකයි. ඒ නිසා අපිට නැහැ කියලා කියන්න බෑ. ඒ නිසා අපි නිරේතුරුව දකින්න ඕනේ සංඝයා කියන්නේ ගින්දරක්. තේරෙනවද? ඒ ගින්දරත් එක්ක අපි පරිස්සමෙන් පරිහරණය කරන්න අපි දක්ෂ වෙන්න ඕනේ. ඒ අපේ දක්ෂභාවය අපි ඒ ආකාරයෙන් කරනවා වගේම අනිත් පැත්තෙන් ස්වාමීන් වහන්සේලා දක්ෂ වෙන්න ඕනේ. සංඝයා කියන්නේ ගින්දරක් කියන තැන ඉඳලා අපි නිසා ගිහි පින්වතුන්ලා වැරදි කරන තැන්ට යන්න නැති වෙන ආකාරයෙන් කටයුතු කරන්න. මොකද අපි ආවේගශීලී භාවයන්ටපත් වුණොත් අපේ යම් වැරද්දක් තිබ්බොත් ඒවා දැකලා ගිහි පින්වතුන්ලා අපිට චෝදනා කරන්න පුළුවන්. තේරෙනවද? සිංහල වේවා මුස්ලිම් වේවා හින්දු වේවා ක්‍රිස්තියානි වේවා යම් මිනිස්සෙක් ස්වාමින් වහන්සේලාට චෝදනා කරනවා නම් බයිනවා නම් නිගරු කරනවා නම් ඒ කෙනා මේ ලෝකයේ තියෙන බලවත්ම අකුසලයේ කරගන්න කෙනා බවට පත් වෙනවා. එනිසා නිරේතුරුවම ස්වාමින් වහන්සේලා දක්ෂ වෙන්න ඕනේ සංඝයා කියන ඒ ගුණය දැනගෙන ඒ සීලේ ශක්තියින් දැනගෙන අපි නිසා ගිහි පින්වතුන්ලා වැරදි කරන්නේ නැති තැනට පත් කරන්. තේරෙනවද? අපේ වැරදි හැසිරීමක් තුල අප්‍රමාණ මිනිස්සයෝ අප්‍රමාණ අකුසල් සිද්ධ කරගන්න පුළුවන්. මට මතකයි මම එක්තරා ගම්මානයක පින්දපාතේ වඩිද්දී ඒ ගමේ අතුරු පාරක් තිබ්බා. මම මේ ගමට ඉස්සෙල්ලාම ගිය දවසේ මේ අතුරු පාරෙන් ඇතුළු වෙලා ගෙවල් 6ක් විතර තියෙනවා මේ අතුරු පාරේ. මේ අතුරු පාරේ ගෙවල් 6ට ගිහිල්ලා එනකම්ම මොකද කළේ? බල්ලෝ බුරබුරා බුරබුරා ඇඟට පනිනවා. මොකද මේ හැම ගෙදරකම බල්ලෙක් ඉන්නවා. බල්ලෝ ඉන්නේ පාරේ. ගිහිල්ලා අවසන් කරලා එළියට එනකම්ම බල්ලෝ බුරබුරා ඇඟට පැනන එකමයි කරේ. මම පින්දපාත කරගෙන කොහොම හරි අමාරුවෙන් ගැලවිලා එළියට ආවා. ඊළඟ සතිය ආයිමත් මං ඒ පාරේ පින්දපාතේ වඩින්න පාරට යනකොටම අර වගේම බල්ලෝ ටික කුලප්පු වෙලා බිරුවා. මං ඒ පාරේ පින්දපාතේ වැඩි නැහැ. ඉන් පස්සේ කවදාක්වත් මං ඒ ගමේ ඉන්නකම් ඒ අතුරු පාරේ පින්දපාතේ වැඩි නැහැ. ඇයි? මම දන්නවා සංඝයා කියන අර්ථයට ඒ බල්ලෝ බුරාගෙන පණිද්දි කේන්තියෙන් බුරාගෙන පණිද්දි ඒ බල්ලා කරගන්නා වූ අකුසලේ තරම. තේරෙනවද? එයා බල්ලෙක් වුණත් එයා සංඝයාට බුරාගෙන කේන්තියෙන් පයින් මොහොතක් පාසා එයා මේ ලෝකේ රැස් කරන බලවත්ම අකුසලේ රැස් කළා. එනම් මං ඒ බල්ලා රැස් කරන්නා වූ අකුසලේ දැකලා එදයින් පස්සේ ඒ පාර පින්දපාතේ වැඩි නැහැ. ඒ වගේ සංඝයා හැටියට අපි දක්ෂ වෙන්න ඕනේ. සංඝයා කියන්නේ යම් ගුණයක් සීලයක් ආරක්ෂා කරන පිරිසක්මයි. ඒ පිරිස ගින්දරක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඒ නිසා අපේ ගිනි රක්ෂණය නිසා අහිංසක ගිහි පින්වතුන් පිච්චෙන්නේ නැති තැනට කටයුතු කරන්න අපි දක්ෂ වෙන්න ඕනේ.